පුංචි බිස්නස් එකක් කරන ඔයා වෙනුවෙන් තමයි අද මේ වීඩියෝ එක අරන් තියෙන්නේ. ඉතින් අපි වීඩියෝෙන් කතා කරන්නේ WhatsApp business account එකක් හදන විදිය ගැන. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. අපි යමු අද වීඩියෝ එක බලන්න. මම දරිදු රාමනායක. හරි ඉස්සලාම කරන්න ඕනේ වගේ ෆෝන් එකෙන් Play Store එකට ගිහිල්ලා WhatsApp business කියලා search කරලා මෙන්න මේ WhatsApp business කියන app එක ෆෝන් එකට install කරගන්න ඕනේ. ඉතින් මම දැනටමත් install කරලා තියෙනවා. ඉතින් මේ විදිහට app එක open කරගන්න. ඊට පස්සේ මේ විදිහට app එක open වුණාට පස්සේ මෙතන පහළින් තියෙන කළු පාට agree and continue කියලා බටන් එකක් අන්න ඒ බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයා WhatsApp දැනටමත් පාවිච්චි කරනවා නම් ඒ නම්බර එකම WhatsApp business app එකකට use කරන්නද කියලා තමයි මෙතන අහන්නේ. ඉතින් එහෙම use කරනවා නම් පහළ තියෙන පළවෙනි බටන් එක click කරන්න. ඉතින් ඔයා ඒ නම්බර එකම WhatsApp business app එකකට use කරොත් පාවිච්චි කරපු වගේ WhatsApp account එක delete වෙලා යනවා. ඉතින් ඒ නිසා පහළ තියෙන user different number කියන බටන් එක click කරන්න. ඊට පස්සේ මේ app එකට ඕන කරන permission තමයි මෙතනින් ඉල්ලන්නේ. මේක allow කියන බටන් එක click කරන්න. ඊට පස්සේ WhatsApp business account එක හදන්න ඕනේ නම්බර එක type කරලා next කියන බටන් එක click කරන්න. දැන් මෙතනින් අහන්නේ ඔයාලා දීපු නම්බර එක හරියද කියලා. ඉතින් දීපු නම්බර එක වැරදි නම් මෙතන edit කියන තැන click කරලා නම්බර එක වෙනස් කරගන්න පුළුවන්. ඔයා දීපු නම්බර එක හරි නම් මෙතන yes කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන continue කියන බටන් එක click කරන්න automatically මම miss call එකකින් verify වෙනවා. ඉතින් මේ verify වුණේ නැත්නම් verify එනත වේ කියන තැන click කරන්න. එතකොට phone එකට text message එකක් විදියට verification code එක එනවා. ඉතින් මේ code එක පාවිච්චි කරලා verify කරගන්නත් පුළුවන්. ඉතින් මම දැන් මෙතන තියෙන continue කියන බටන් එක click කරනවා. ඊට පස්සේ මෙතන allow කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයා එනවා මේ වගේ තැනකට. මෙතනින් වෙන්නේ ඔයාගේ business එකේ නම type කරලා next කියන බටන් එක click කරන්න. ඊට පස්සේ මෙතන categories ගොඩක් පෙන්නනවා. ඉතින් ඔයාගේ business එකට අදාළ category එක select කරලා next කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ business එකේ වැඩ කරන නොකරන දින සහ වැඩ කරන වෙලාවල් මෙතනින් add කරගන්න පුළුවන්. ඉතින් මම දැනට always open කියන තැනට tick එකක් දාගෙන next කියන බටන් එක click කරනවා. ඉතින් මේක ගැන වැඩිදුර තොරතුරු අපි ඊළඟ වීඩියෝෙන් කතා කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් profile photo එකක් add කරගන්න. ඉතින් මම මේකත් පස්සේ add කරන්න තියාගෙන මෙතන උඩ skip කියන බටන් එක click කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ business එකේ address එක සහ website එක add කරන්න. ඉතින් ඒකත් මම පස්සේ කරන්න තියාගෙන උඩ තියෙන skip කියන බටන් එක click කරනවා. ඉතින් මෙතනත් උඩ තියෙන skip කියන බටන් එක click කරන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි WhatsApp business account එකක් හදාගන්නේ. ඉතින් මේකේ පෙනුම සාමාන්‍ය WhatsApp account එකක් වගේ වුණාට මේක business එකට අදාළ ගොඩක් tools තියෙනවා. අපි ගැන කතා කරනවා මේ වීඩියෝ series එකේ දෙවෙනි episode එකෙන්. ඉතින් මේ වීඩියෝ එකේ අපහැදිලි තැනක් තියෙනවා නම් comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. මතක හිතෝ channel එක subscribe කරන්න. අපි ඊළඟට හම්බෙමු මේ වීඩියෝ series එකේ දෙවෙනි episode එකෙන්. ගිහින් එන්නම් සුබ දවසක්. මම දරිදු රාමනායක.